අයිබෝන් හැමෝටම GURULKDOTCOM වෙබ් අඩවිය මගින් ඉදිරිපත් කරන තවත් DVD පාඨමාලාවක් අපි මේ විදියට ආරම්භ කරනවා. මේ පාඨමාලාව තුලදී අපි බලාපොරොත්තු වෙනවා ඊටාත්ම වැදගත් වෙන විෂය කරුණු කීපයක් පිළිබඳව ඉගෙන ගන්නට, විශේෂයෙන්ම ග්‍රැෆික් නිර්මාණ ශිල්පයේදී සහ වෙබ් නිර්මාණ ශිල්පයේදී වැදගත් යයි හැඟෙන සුවිශේෂී කරුණු කීපයක් පිළිබඳව මෙම පාඨමාලාව තුලදී අපි අධ්‍යයනය කරනවා. පාඨමාලාව පිළිබඳ මූලික හැඟින්වීමක් කළොත් මම බලාපොරොත්තු වෙනවා මෙම පාඨමාලාව තුලදී Adobe Photoshop භාවිතා කරලා තියෙන වෙබ් නිර්මාණයක් HTML සහ CSS මගින් වෙබ් අඩවිය සකස් කර ගැනීම සඳහා පහසු වෙන ආකාරයට සකස් කර ගැනීම සිදු කරගන්නේ මොන ආකාරයෙන්ද කියලා. තවදුරටත් මේ පිළිබඳව විස්තර කරොත් බොහෝ වෙබ් අඩවි නිර්මාණ කරන ශිල්පීන් Adobe Photoshop එවැගේම Adobe Illustrator වගේ graphic designing සඳහා භාවිතා කරන මෘදුකාංග යොදා ගන්නවා වෙබ් අඩවියේ මූලික සැලැස්ම සහ graphic නිර්මාණය සිදු කර ගන්නට. මෙහිදී බොහෝ විට අපි Photoshop වගේ application එකක් භාවිතා කරලා අපගේ වෙබ් අඩවිය මොන ආකාරයෙන්ද නිර්මාණ විය යුත්තේ කියන එක පිළිබඳව අපි සැලසුම් සකස් කරනවා, ඒ වගේම ඩිසයිනින් කිරීමක් කරනවා. දැන් මේ ඔබට ස්ක්‍රීන් එකේ දකින්නට ලැබෙන්නේ එවැනි ආකාරයට අපි Adobe Photoshop තුල නිර්මාණය කරගත්ත, එසේ නැත්නම් ඩිසයින් කරගත්ත වෙබ් පිටුවක නිර්මාණය සඳහා අපි HTML සහ CSS භාවිතා කරාට පසුව අපිට ලැබිලා තියෙන වෙබ් පිටුව. දැන් මේ අවසන් වෙබ් පිටුව සහ Adobe Photoshop තුල අපි නිර්මාණය කරනු ලබන ඒ ඩිසයින් එක සමාන ආකාරයට තමයි අපි සකස් කරගන්නේ. ඉතින් එයින් මම අදහස් කරන්නේ Photoshop තුල අපි සිදු කරගත්ත නිර්මාණයට සමාන ආකාරයට අපගේ වෙබ් පිටුව අපි සකස් කරගන්නවා HTML සහ CSS භාවිතා කරමින්. ඔබ දන්නවා Adobe Photoshop කියන්නේ ඡායාරූප සංස්කරණය කිරීම. එහෙම නැත්නම් අපි මේ editing කියලා කියනවා. ඡායාරූප සංස්කරණය කිරීම සඳහා සහ graphic නිර්මාණය කර ගැනීම සඳහා භාවිතා කරන මෘදුකාංගයක්. වෙබ් අඩවි සැකසීම Adobe Photoshop භාවිතා කරලා අපිට සිදු කරන්නට අපහසුයි. නමුත් වෙබ් අඩවියක් සඳහා graphic නිර්මාණයක් සිදු කර ගැනීම සහ වෙබ් අඩවිය මොන ආකාරයෙන්ද පෙන්විය යුත්තේ කියන එක පිළිබඳව අපි මූලික සැලසුම් සකස් කර ගැනීම අපිට Adobe Photoshop භාවිතයෙන් කරන්නට පුළුවන්. ඉතින් මේ පාඨමාලාව තුලදී මම ඔබට උගන්වන්නට බලාපොරොත්තු වෙන්නේ Adobe Photoshop application එක තුල සකස් කරගෙන තිබෙන නිර්මාණයක් මොන ආකාරයෙන් එහි කොටස් අපිට HTML සහ CSS තුල භාවිතා කළ හැකි වෙන ආකාරයට output එකක් විදිහට ලබා ගැනීම. එහෙම නැත්නම් විශාල පින්තූරයක තිබෙන කුඩා කොටස් වෙන්කර ලබා ගැනීමේ මොන ආකාරයෙන්ද කියන එක පිළිබඳව තමයි අපි මේ පාඨමාලාව තුලදී සාකච්ඡා කරන්නේ. අපි මෙය සාමාන්‍යයෙන් හඳුන්වන්නේ web image slicing කියලා. දැන් web image slicing කියන එකෙන් අපි අදහස් කරන්නේ Photoshop application එක තුල අපි සිදු කරගෙන තිබෙන නිර්මාණයේ වෙබ් අඩවිය සැකසීම සඳහා අවශ්‍ය කරන ඉමේජ් කොටස්, එහෙම නැත්නම් රූප කොටස් එයින් වෙන් කරලා ගැනීම සිදු කරගන්නේ මොන ආකාරයෙන්ද කියන එක. මෙහිදී අපි ඇතම් අවස්ථාවලදී භාවිතා කරන විශේෂිත ක්‍රම තිබෙනවා. ඉතින් එම ක්‍රම පිළිබඳව මම බලාපොරොත්තු වෙනවා ඔබව දැනුවත් කරන්නට මොන ආකාරයෙන්ද එම ක්‍රම භාවිතා කළ යුත්තේ කියන එක පිළිබඳව. ඒ වගේම තමයි මේ ආකාරයේ ක්‍රමවේදයන් භාවිතා කිරීමෙන් විශාල වශයෙන් අපිට වෙබ් අඩවිය සකසා ගැනීම සඳහා වැය වෙන කාලය බොහෝ සෙයින් අඩු කර ගන්නට පුළුවන්. මම හිතන්නේ වෙබ් අඩවි නිර්මාණ කරන පුද්ගලයෙක් නම් ඔබ දන්නවා කාලය ඔබට කොතරම් වැදගත්ද කියන එක. වෙබ් අඩවිය නිර්මාණය සිදු කරන්නට වැය වෙන කාලය අඩු කරගන්නට මොන ආකාරයෙන් මෙම පාඨමාලාවේදී අපි ඉගෙන ගන්නා ක්‍රමවේදයන් භාවිතා කළ හැකිද කියන එක පිළිබඳව ඔබ ප්‍රායෝගිකව අත්හදා බලන්න. එවිට ඔබට තේරුම් ගන්නට පුළුවන් වේවි මෙම ක්‍රම භාවිතා කරමින් ඔබගේ කාර්ය වඩා කාර්යක්ෂමව කරගන්නට හැකියාවක් ඇති බව.
දැන් මේ ඔබට දකින්නට ලැබෙන්නේ අපි සකස් කරගත්ත HTML ડોකියුමන්ට් එකක්. ඔබට පේනවා ඇති. මම මේ HTML ડોකියුමන්ට් එක ඕපන් කරගෙන තිබෙනවා. මේ ෆයිල් එක ඔබට ලබා ගන්නට පුළුවන්. මම මේ සපයා දීලා තියෙනවා CD එක තුල මෙන්න මේ HTML කියන ෆෝල්ඩර් එක. ඔබට දැක ගන්නට පුළුවන් මේ support files කියන ෆෝල්ඩර් එකක් තිබෙනවා. මේ support files ෆෝල්ඩර් තුල ඔබට දැක ගන්නට පුළුවන් HTML කියන ෆෝල්ඩර් එක. මේ ෆෝල්ඩර් එක ඕපන් කරන්න. ඒ තුල තියෙනවා index.html කියලා ෆයිල් එකක්. ඒ index.html ෆයිල් එක තමයි අපි මේ ඕපන් කරලා තියෙන්නේ. මේ අතරම වෙබ් අඩවියක හෝම් පේජ් එකක් ඔබට පේනවා ඇති. මෙහි HTML වලින් තමයි ඔබට පේනවා මම මේ නැවිගේෂන් එක තියෙන්නේ. නැවිගේෂන් එක මේ විදියට මට HTML වලින් සකස් වෙලා තියෙන්නේ. මට මෙහි source code එක බලන්නට පුළුවන්. view source ගිහින් ඔබට පේනවා ඇති මෙය සම්පූර්ණයෙන්ම HTML කෝඩ් එකෙන් අපි සකස් කරගෙන තිබෙන්නේ. නමුත් මෙය තුල ඔබට පේනවා ඇති අපි images පාවිච්චි කරලා තියෙනවා. ඒ වගේම මෙහි CSS ෆයිල් එකක් තිබෙනවා. ඒ CSS ෆයිල් එක තුල යම් යම් අවස්ථාවලදී අපි images භාවිතා කරනවා මේ නිර්මාණය සාර්ථකව කරගන්න. අපි මේ පාඨමාලාව තුලදී ඉගෙන ගන්නේ මේ Photoshop design එක තුල අපි නිර්මාණය කරගෙන තිබෙන මේ සම්පූර්ණ වෙබ් නිර්මාණයේ ඒ ඉමේජ් කොටස් අපිට අවශ්‍ය කරන ඉමේජ් කොටස් පමණක් මොන ආකාරයෙන්ද ස්ලයිස් කර ගැනීම සිදු කරගන්නේ කියලා.